Welcome to Capital One Academy YouTube channel. අද වීඩියෝ එකේදී අපි කතා කරන්නේ කොහොමද Discord account එකක් හදන්න කියලා තමයි අද වීඩියෝ එකේදී අපි කතා කරන්නේ. මොකද ගේමර්ස්ලට ඒ වගේ ගොඩක් අයට මේ Discord accounts වැදගත් වෙනවා. එතකොට අපි බලමු අපි කොහොමද මේ account එක හදාගන්නේ කියලා. මේ Discord account එක හදන්න ඔයාලට email address එකක් විතරයි අවශ්‍ය වෙන්නේ. එතකොට ඔයාලට පුළුවන් ඔයාලගේ search එකේ www.discord.com කියලා ගහගන්න. නැත්නම් ඔයාලට පුළුවන් Discord කියලා search කරගන්න. Discord කියලා search කරගත්තට පස්සේ ඔයාලට එනවා https discord.com කියලා. මෙන්න මේ Discord your place to talk and hang out කියන එක ඔයාලට click කරන්න හැකියාවක් තියෙනවා. ඒ වගේම තමයි Discord එක ගැන description එකකුත් ඔයාලට මෙතනදී බලා ගන්න හැකියාවක් තියෙනවා. හරි, අපි මෙන්න මේ Discord කියන එක ක්ලික් කරගමු. ඒ වගේම තමයි මේකේ Discord app එකක් තියෙනවා. ඔයාලට ඕන Discord app එක download කරගන්නත් පුළුවන් Play Store එකේ. ඒ වගේම තමයි මේ Windows වලටත් තියෙනවා. වෙනම මෙතනට ගිහිල්ලා ඔයාලට ඕන නම් ඒක download කරගන්න පුළුවන්. නැත්නම් ඔයාලට ඔයාගේ Chrome browser එකේම ඔයාලට මේ Discord එක භාවිතා කරන්නත් හැකියාවක් තියෙනවා. Phones use කරන අයට පුළුවන් Apple Store එකේ තියෙනවා. ඒ වගේම තමයි Android users ලට Play Store එකෙත් තියෙනවා. අපි එහෙනම් බලමු කොහොමද මේ account එක අද PC එකකින් හදන්න කියලා තමයි මම ඔයාලට කියලා දෙන්න යන්නේ. හරි, ඉස්සෙල්ලම ඔයාලට මේ interface එක ආවට පස්සේ ඔයාලට පේනවා ඇති මේ login කියලා button එකක් තියෙනවා. මෙන්න මේ login කියන එක ඔයාලට පුළුවන් click කරගන්න. login කියන එක click කරගත්තට පස්සේ මේ interface එක load වෙලා එනවා. හරි, ඊට පස්සේ මෙන්න මේ විදිහට ආවට පස්සේ ඔයාලට එනවා welcome back කියලා මෙන්න මේ වගේ QR code එකක් එහෙම තියෙනවා. එතකොට දැන් අපේ මෙතනදී අපිට login එකක් නැහැනේ. එතකොට අපිට පුළුවන් මෙතනදී register account register කියලා button එකක් තියෙනවා. need an account කියලා මෙන්න මේ register කියන button එක ඔයාලට click කරගන්න පුළුවන්. එතකොට මම ඔයාලට කිව්වා ඔයාලට මේකෙදි email address එකක් අවශ්‍ය වෙනවා කියලා. එතකොට මම මෙතනදී email address එකක් type කරලා මෙතන මගේ තියෙන email address එකක් මම copy කරලා ගන්නම්. copy කරලා මේක paste කරගන්නවා. ඒ වගේම තමයි මෙතනදී අපිට username එකක් දෙන්න අවශ්‍ය වෙනවා. මම මෙතනදී username එකක් දෙන්නම්. ඔයාලට කැමති username එකක් මෙතනදී දෙන්න හැකියාවක් තියෙනවා. එතකොට මේ username එක මේක okay. ඊළඟට මෙතනදී password එකක් දෙන්න ඕනේ. මෙතනදී password එකක් දෙද්දී 8 characters password එකක් දෙන්න. capital letters තියෙන්න ඕනි, symbol letters තියෙන්න ඕනි, numbers ඒ දේවල් ටික උපයෝගී කරගෙන. එතකොට මම කලිනුත් කියලා දීලා තියෙනවා කොහොමද අපි හොඳ strong password එකක් හදාගන්නේ කියලා. එතකොට ඒ විදිහට ඔයාලට පුළුවන් ඔයාගේ password එක හදාගන්න. ඊට පස්සේ ඔයාගේ date of birth එක දෙන්න. ඔයාගේ උපන්දිනේ ඔයාට දෙන්න හැකියාවක් තියෙනවා. අනිවාර්යයෙන්ම මේ accounts හදාදී 18කට වැඩි වෙන්න ඕනි. එතකොට අනිවාර්යයෙන්ම ඒක බලලා වගේ birthday එක හරියට මෙතනදී adjust කරලා දෙන්න. හරි, ඊළඟට මේකට ටික එකක් දාගන්න. මේක optional තියෙන්නේ. It's okay to send emails with Discord updates, tips and special offers. You can opt out any time කියලා දෙනවා. හරි, මෙතනදී මේකට ටික එකක් දාගෙන ඉවර වෙලා ඔයාලට පුළුවන් continue කියන එක දෙන්න හැකියාවක් තියෙනවා. ඊළඟට මේක ඔයාලට ඕන නම් save කරගන්න පුළුවන්. මම never කියන එක දෙන්නම්. ඊළඟට මේ I am a human කියන එකට ටික එකක් දාගන්න. ඊළඟට මෙතනින් අහලා තියෙනවා please click each image containing a sunflower. ඒ කියන්නේ sunflower මල තියෙන images ටික click කරලා verify කියන එක ඔයාලට click කරන්න හැකියාවක් තියෙනවා. හරි, ඊට පස්සේ මේ විදිහට මේ Discord logo එක කැරක් තිබිලා මෙතනදී ඔයාට ඕනි විදිහට ඔයාගේ Discord account එක හදාගන්න පුළුවන්. මෙතනදී create my own කියලා තියෙනවා. start from a template කියලා තියෙනවා. අපිට ඕන නම් මේකට template එකක් දාගන්න පුළුවන්. gamers ලට school club එකක් නම් study groups friends ඒ කියන්නේ මේක chat group එකක්. එතකොට
ඔයාලට ඕන ගේමර්ස් ලට පුළුවන් මේක for me and my friends කියලා තියෙනවා for a club and community කියලා තියෙනවා මේ විදියට ඔයාලට පුළුවන් server name එකක් දාගෙන ඔයාගේ ෆොටෝ එකක් දාගෙන ඔයාලට පුළුවන් මේක create කරන්න හැකියාවක් තියෙනවා ඊට පස්සේ your service ready කියලා තියෙනවා ඊළඟට මෙතනදී not now කියන එක දුන්නට පස්සේ ඔයාගේ මේ නිමේෂ් කියන සර්වර් එක හැදිලා තියෙනවා. ඒකට ඔයාලට පුළුවන් මේකට ඔයාගේ ෆ්‍රෙන්ඩ්ස් ලව ඇඩ් කරගන්න පුළුවන්. ඒ වගේ ගොඩක් දේවල් ඔයාලට කරන්න හැකියාවක් තියෙනවා. ඒකට ඔයාගේ මේ invite your friends කියන එකට ගිහිල්ලා ඔයාලට පුළුවන් මේ Discord කියන link එක copy කරලා ඔයාගේ දැන් හිතන්නකෝ ස්ට්‍රීමර් කෙනෙක් කියලා. ඒ කියන්නේ ඔයා දැන් YouTube එකේ games ගහන කෙනෙක්. එතකොට ඔයාලට ඔයාගේ community එකට ඔයාලට කියන්න පුළුවන් ඔයාගේ updates ගන්න ඔයාගේ මේ Discord එකට එන්න කියලා ඔයාට කියන්න පුළුවන් ඒ වගේම තමයි මේක තන ලොකු කමියුනිටි එකක් බිල්ඩ් කරන්න පුළුවන් මොකද අපි දන්නවා මේ WhatsApp වල නම් අපිට ලොකු කමියුනිටි එකක් බිල්ඩ් කරන්න බෑ නමුත් අපිට මේ වගේ එකක ලොකු කමියුනිටි එකක් අපිට බිල්ඩ් කරන්න හැකියාවක් තියෙනවා අපේ links අපිට share කරන්න හැකියාවක් තියෙනවා ඒ වගේ අපේ තියෙන මොකක් හරි product එකක් අපිට sell කරනවා නම් ඒ වගේ ගොඩක් දේවල් වලට අපිට මේ Discord account එක useful වෙනවා එතකොට ඔයාට කැමති විදියට ඔයාගේ server එක හදා ගන්න පුළුවන් ඒ වගේම තමයි මම කලින් වීඩියෝ එකක් කරා වෙන අයගේ Discords වලටත් ඔයාට log වෙන්න පුළුවන් එයාගේ link එකෙන් ගිහිල්ලා හරි invite link එකක් තියෙනවා නම් ඔයාට ඒ වලින් ගිහිල්ලත් log වෙන්න හැකියාවක් තියෙනවා එතකොට මෙතනදී ඔයාට messages type කරලා ඒ වගේ දේවල් ඔයාට දාන්න හැකියාවක් තියෙනවා ඊළඟට මෙතනදී අපි ඔක්කොම දේවල් ටික කරන්න කලින් ඊළඟට ඔයා දැන් ඔයාගේ යාළුවන්ට invite කරන්න කලින් මේ දේවල් කරන්න කලින් අනිවාර්යයෙන්ම please check your email and follow the instructions to verify your account අපේ මේ account එක අපි verify කරගන්න ඕනේ මොකද මේ account එක verify කරලා අපි තියාගන්න ඕනේ එතකොට අපේ email එකට ගිහිල්ලා බැලුවට පස්සේ අපිට ඉස්සෙල්ලාම ඇවිල්ලා තියෙනවා welcome to discord කියලා මගේ username එක ඇවිල්ලා තියෙනවා ඊට පස්සේ verify email අපිට මේ verify email address for discord කියලා තියෙනවා අපි මෙතනදී මෙන්න මේ verify email කියන එක ක්ලික් කරගන්න ඕනේ මේ verify email කියන එක ක්ලික් කරගත්තට පස්සේ අපිට අපේ discord account එකට ඒක ක්ලික් කරාට පස්සේ අපිව ඔටෝම redirect වෙනවා අපේ discord account එකට එතකොට ඔයාලට එනවා email verified කියලා එනවා ඊළඟට continue to discord කියන එකට ක්ලික් කරාට පස්සේ ඔයාව ආයෙත් ඔයාගේ discord account එකට එනවා එතකොට ඔන්න ඔය විදිහට තමයි ඊටමත් සරලව පහසුවෙන් අපි discord account එකක් හදාගන්නේ ඔන්න ඔය විදිහට එතකොට ඔයාට මෙන්න මේ වගේ ඔයාට පේනවා ඇති මෙතනදී Apple users ලට Android users ලට Windows users ලට පුළුවන් මේකේ app එක download කරගන්න. ඔයාලට කැමති නම් app එක download කරගන්න පුළුවන්. ඊට පස්සේ ඔයා මේකට දීපු login details ටික දීලා ඔයාට මේ app එකේ මේ වැඩ ටික ලස්සනට කරගෙන යන්න හැකියාවක් තියෙනවා. ඒතකොට ඔන්න ඔය විදිහට තමයි ඊටමත් සරලව Discord account එකක් හදාගන්න. මම හිතනවා ඔයාලට හොඳට තේරෙන්නේ නැති කොහොමද මේ Discord account එකක් හදාගන්නේ. එතකොට මේ Discord account එක ඔයාලගේ ගොඩක් වැඩවලට ඔයාලට භාවිතා කරන්න හැකියාවක් තියෙනවා. ඒ වගේම තමයි මේ වීඩියෝ එක වැදගත් කියලා හිතනවා නම් අනිවාර්යයෙන්ම ඔයාලා අපිව subscribe කරන්න. ඒ වගේම තමයි අපේ Capital One Academy කියන YouTube channel එක subscribe කරලා තිබ්බොත් ඔයාලට ගොඩක් ලොකු දැනුමක් ලබා ගන්න හැකියාවක් තියෙනවා. online platforms වල කොහොමද අපි accounts හදන්නේ online platforms හරහා ඉතාමත් සාර්ථක විදිහට අපි කොහොමද මුදල් උපයන්නේ කියලා ඔයාලට දැනගන්න හැකියාවක් තියෙනවා මේ Capital One Academy කියන YouTube channel එකත් එක්ක join වුණොත්. ඒ වගේම තමයි අපේ institute එකත් එක්ක ඔයාලට join වෙලා අපේ premium courses වලට join වෙන්න chance එකකුත් තියෙනවා. ඒ වගේම තමයි අපේ free eBay dropshipping සහ direct shipping course එකක් යනවා. eBay ගැන කිසිම දෙයක් දන්නේ නැති කෙනෙක්ට උනත් මේ playlist එක බලලා eBay selling කරන්න හැකියාවක් තියෙනවා. ඒක නිසා අනිවාර්යයෙන්ම අපිව subscribe කරලා තියාගන්න. ඔයාලට ඉස්සරහදී ගොඩාක් ලොකු updates එක්ක ගොඩාක් ලොකු දැනුමක් එක්ක අලුතෙන් videos අපි ගේන්න බලාපොරොත්තු වෙනවා. එහෙනම් අපි හැමෝටම ජය වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. එහෙනම් හැමෝටම සුබ දවසක්.